वाले तिलकरत्न की कलाशेषुत दिन आदरणीय आदर्शवाद सुंदर रंगन शिल्पी हूं पुलवान इतन उपांदे उपांदे दक्ष गीपद रचकी गायन शिल्पी दयान विदारण महता फेसबुक अपूर आदरणीय संधान आदर कथावाक्तमे कुमारी उन्मादनीय हंडीन तिलक तबना रत्नात्रे पिहिटम हिमी उपांदिना नव परपुरे सम्माननीय टेलीनाटी सह सिनेमा रंगन शिल्पिनियाक्मेन्म गायिकावाक्सा नर्तन शिल्पिनियाक्मेन्म इरुदिने उमाली तिलकरत्न अत दवसेसी उपांदिने समरनवा रोस वसंते चित्रपटे हंसमालिगे नगणीय लेस रंगने करमिन सिनेमावट पिविसी अय आसैमं पियांबन चित्रपटे रन्मलीगे हेलिय पबरुनम तरुणीगे चरितेन सिनेमावे कैपी पेरुना इटात पासे जयंत चंद्रसिरिके महाराज कैमुन चित्रपटे एलार रज्जुरुवन्गे दियनिया तीसरे इंबुलानगे निनो लायुही रोचि रोहान पेरेरागे हीन हुएन समनालुही गुरुत्तुमिय सह एलेवल ही पारमी वैनी विशिष्ट चरितावलिया सिनेमा मत तैंपात कला एमेन्म तीसरे इंबुलान अध्यक्षने कल संघ दिन संगीत अध्यक्षने कल निनो लायु चित्रपटे मेतरम सुंदर रया गीत गायना करमिन चित्रपट पसुबिम गायिका वाकलेस दायक पेनवा සිය පළම සිනමා ගැයීමෙන් වසරේ හොඳම පසුබිම් ගායිකාව ලෙසින් ජනාධිපති සිනමා සම්මාන ලාභිනිය කිරීමට ඇය වාග්යවන්ත වෙනවා. ඇය මෑතකදී රංගනය කළ බොහිමියා නුවර ටෙලිනාට්‍ය වෙනුවෙන් ඇය සුමති රයිගම් වැනි ටෙලි සම්මාන උත්සවයන්වලදී හොඳම නිළිය විදියට අභිෂේක් ගැන් වෙනවා. අවසාන විනිශ්චය නැමැති ජපන් භාෂිත චිත්‍රපටයක සහ මද තෙසේරා ඉංග්‍රීසි චිත්‍රපටයේද රංගනය කළ ඇය නර්තනයේදී කැපී පෙනෙන දක්ෂකම් දක්වන නිළියක් වෙනවා. මමද ආරාධිත රංගනයකින් පෙනී සිටි සුන්දර දරුණා ජීවිතයේ චිත්‍රපටයේ අවසන් ගීතමේ ජවනිකාවේ ඇහිත උපේක්ෂා සර්ණමාලි සහ පූජා උමාශංකර් සමග නර්තනයේ යෙදෙනවා. නවරත්න ගමගේ සංගීතවත් කළ කුමාර ලියනකේලිය උමාලි සමග අමිත් අතපත්තු ගායනා කරන ප්‍රේමයේ ශ්‍රීද සංහාරය නම් ගීතය අතිශයින්ම මනරම් ගීතයක්. ඇයව මා හඳුනන්නේ ඇය කුඩා කල සිටයි. ඇයගේ පියාවන තිලක් අයියා මගේ හිතවතෙකු බැවින් ඇයි කුඩා කල නර්තනයේ යෙදෙන විට මා ඡායාරූප ලබා ගත්ත මතකයි. ඉන්පසු කාලයේද මා ඇය විටින් විට ඡායාරූප ගත කළ අතර එම ඡායාරූපලක් මෙසේ ඇය වෙනුවෙන් එක් කරමි. තෙරුවන් සරණින් නිදුක් නිරෝගී සුවයෙන් තවත් බොහෝ දෙනෙකුගේ ආදරයට බඳුන් වන්නට ඇයට දිගාසිරි පතමි කියලායි දයාන් විතාරණයන් මේ විදිහට සඳහන් කරලා තිබුණේ. ඉතින් මේ විදිහට පහුගියදා උපන්දිනය සමරපු අපේ නිහතමානී රංගන ශිල්පිනියට අපිත් සුභම සුභ උපන්දිනයක් හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මෙන්න මේ බටන් එක ක්ලික් කරලා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම මෙන්න මේ බෙල් බටන් එක ඇක්ටිව් කළොත් අපේ චැනලයට එකතු වෙන නවතම වීඩියෝ ගැන ඔබට එසෙනින් දැනගැනීමේ හැකියාව ලැබෙනවා. ඒ වගේම අපගේ Facebook පිටුවට පිවිස අපව ලයික් කිරීමට දමතක් කරන්න එපා.